අන්න ඉතින් අද අපි ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙන රසට ක්‍රිස්පියට වෆල්ස් ඩෙසර්ට් එකක් විදිහට ඔයගොල්ලෝ කාලා ඇති. සාමාන්‍ය අපි උදෑසන ආහාරයක් විදිහට කනකොට වගේ නෙවෙයි ඩෙසර්ට් එකක් විදිහට වෆල්ස් කන්නේ. හරියට උඩ හොඳට ක්‍රිස්පියට මැද හොඳ සොෆ්ට් එකට තියෙන වෆල්ස් අපි කන්නේ. ඉතින් එහෙම වෆල් එකක් හදන්න තමයි අද අපි ලෑස්ති වෙන්නේ. අපි බලමු වෆල්ස් හදන්න මොනවද අපිට උවමනා වෙන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න. අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපි මුලින්ම පිටි කෝපයක් අරගෙන තියෙනවා ග්‍රෑම් 150. ඒ වගේම 4 පංගු එකක් කෝන් පිටි අරගෙන තියෙනවා. මේක වෙනුවට ඕගොල්ලන්ට කෝන් ස්ටාර්ච් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ කෝන් පිටි වලින් තමයි අපේ වෆල් එක ගොඩාක් ක්‍රිස්පි වෙන්නේ. ඒ වගේම මෙල්ට් කරගත්ත බටර් මෙතන තියෙනවා. මේස හැඳි 3ක් තියෙනවා. මෙතන සීනි මේස හැඳි 3ක් අරගෙන තියෙනවා. ඔයාලට පැණි රස වැඩිපුර ඕන නම් මේක තව ඇඩ් කරගන්න පුළුවන්. තව පැණි රස අඩු කරගන්න ඕන නම් මේකෙන් අඩු කරගන්නත් පුළුවන්. බිත්තරයක් අරගෙන තියෙනවා. ඒ වගේම අපිට කිරි පිටි මේස හැඳි 4ක් විතර දිය කරලා කිරි කෝප්පයක් හදා ගන්න පුළුවන්. නැත්නම් ෆ්‍රෙෂ් මිල්ක් කෝප්පයක් ගන්න පුළුවන්. මිලිලීටර් 250ක්. ඒ වගේම මෙතන බේකින් පවුඩර් අරගෙන තියෙනවා. තේ හැඳි භාගයක් අරගෙන තියෙනවා බේකින් පවුඩර්. ලුණු තේ හැඳි කාලක් අරගෙන තියෙනවා. ඒ වගේම වැනිලා තේ හැඳි භාගයකට පොඩ්ඩක් වැඩිපුර අරගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට ක්‍රිස්පියට වෆල්ස් හදන්න උවමනා වෙන්නේ. අපි බලමු මේවා එකතු කරලා රසවත් වෆල් එකක් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි අපේ dry ingredients ටික එකතු කරගමු. මම පාන් පිටි එකතු කරගත්තා. ඒ වගේම කෝන් පිටි. ඕනම් මේක හලලත් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. එතකොට හොඳටම මිශ්‍ර වෙනවා මේ දෙක. මෙහෙමත් ප්‍රශ්නයක් නැහැ. ලුණු. ඒ වගේම බේකින් පවුඩර්. සීනි. මේ ටික හොඳට කවලම් කරගන්න පුළුවන්. මේක පැත්තකින් තියලා අපි අපේ කිරි කෝප්පේ බිත්තරේ වැනිලා ටිකයි දාලා මේක දිය කරගමු. ඉස්සෙල්ලා අපේ වියලි අමුද්‍රව්‍ය ටික අපි දිය කරගත්තා. දැන් දියර අමුද්‍රව්‍ය ටික එකතු කරගත්තේ. දැන් මම මේ දෙක එකතු කරගන්නවා. මම බටර් ටිකත් මේකටම එකතු කරගන්නවා දැන්. දැන් අපිට මේ ඔක්කොම කවලම් කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ දැක්ක අපිට මිශ්‍රණය හදාගන්න විනාඩියක්වත් ගියේ නැහැ. ඉතින් මෙන්න අපේ වෆල් මිශ්‍රණය ලෑස්ති. අපි මේක විනාඩි 10ක් විතර තියාගන්න ඕනේ. ඉතින් මේකට වෙනම වෙලාවක් යන්නේ නැහැ. ඉතින් අපි මිශ්‍රණය හදලා පැත්තකින් තියලා වෆල් මැෂින් එක අරගෙන ලෑස්ති වෙද්දි ඉතින් අපේ විනාඩි 10 හරි. ඔන්න දැන් මම මගේ වෆල් ලයින් එක කරන්ට් එකට ප්ලග් කරගත්තා. දැන් මේක ටිකක් රත් වෙන්න දෙමු අපි. මම වෆල්ස් දාන භාජනේ මේ වගේ ගැඹුරු භාජනයක් අරගෙන ඒකට මේ වගේ රැක් එකක් දාලා ලෑස්ති කරගෙන තියෙනවා. ඉතින් ඔයගලන්ට රැක් එකක් උඩ වෆල්ස් ටික දාගත්තොත් වාෂ්ප වදින්න නැතුව ක්‍රිස්පි ගතියට තියාගන්න පුළුවන් භාජනයකට දානවට වඩා. ඔන්න මම දැන් වෆල් ලයින් එක ටිකක් වෙලා රත් කරගෙන තියෙන්නේ. දැන් ඔයාලට පුළුවන් මේකේ බටර් හරි මාගරින් හරි ටිකක් ගා ගන්න. නැත්නම් මොන හරි ඔයිල් ටිකක් ස්ප්‍රේ කරගන්න පුළුවන් මේකට. හොඳට ගාගෙන අපි මේ හදාගත්ත මිශ්‍රණේ වෆල් ලයින් එකට දාගමු. සාමාන්‍යයෙන් මේක ලාවට වැහෙන්න නොහැටෙන ගානට වගේ දාගන්න ඕන. දැන් අපි මේක වහලා අපේ වෆල් ලයින් එකෙන් අයන් එකට ඉන්ඩිකේට් කරන විදිහ මේක හැදිලා ඉවරයි කියන්න වෙනස්. ඉතින් මගේ මේ කොළපාට බල්බ් එක පත්තු වෙද්දි හැදිලා ඉවරයි කියලා කියන්නේ. ඉතින් එහෙම වුණත් කොළපාට බල්බ් එක පත්තු වුණත් මේ වෆල් ලයින් එකෙන් හොඳට ස්ටීම් එක උඩට එනකම්ම කියන්නේ හොඳට දුමක් එළියට යන කියන්නේ සැරින් සැරේට අරින්න නැතුව. ඔයගලන්ට දැන් පේනවා මගේ මේ වෆල් ලයින් එකෙන් හොඳට දුම පිට වෙනවා. මේ දුම පිට වෙලා ඉවර වෙනකම්ම මේක මේ විදිහටම තියන්න ඕන අරින්න කරන්නේ නැතුව. ඔන්න දැන් මගේ කොළ පාට බල්බ් එක පත් වුණා. ඒ වගේම දුමත් ටිකක් අඩු වෙලා තියෙනවා. දැන් මම මේක හිමීට අරලා බලනවා. මේගොල්ලන්ට පේනවා හොඳට පිච්චිලා තියෙනවා. හැබැයි අපිට තව ටිකක්
හොඳට පුච්ච ගන්න ඕන නම් අපි තව ටිකක් වෙලා තියා ගන්නවා මේක. ඔන්න දැන් අපේ මැෂින් එක ඇරලා බලද්දී ඔයගලන්ට පේනවා හොඳට බ්‍රවුන් කලර් එකට අපේ වෆල්ස් හැදිලා තියෙනවා කියලා. ඉතින් මේ වෙලාවේ ටිකක් ලාවට හයිය ගතිය දැනෙනවා අපිට. මේක ටිකක් වේලෙද්දි තමයි තවත් හොඳට ක්‍රිස්පි ගතියට වෙලා ඉන්නේ. අපි දැන් මේක මේ විදිහට තියමු. ඉතින් මේ තියෙන අපි කලින් හදාගත්ත අපේ වෆල්ස් ඕගලන්ට පේනවා කොච්චර ක්‍රිස්පි ගතියට තියෙනවද කියලා මේක. අර අපි සාමාන්‍ය හදන වෆල්ස් වගේ මැලවිලා නැහැ. ඉතින් මේක ගොඩක්ම ඩෙසර්ට් එකක් විදිහට තමයි රස අයිස්ක්‍රීම් එක්ක සර්ව් කරන්න. ඔන්න ඉතින් ඔය වෆල් අයන එකක් නැහැ කියලා ඔයාට වද වෙන්න ඕනේ නැහැ. ඔයාට ටෝස්ටර් එකේ වුණත් මේක කරගන්න පුළුවන්. අපි ටෝස්ටර් එකේ හොඳට ඔයිල් ටිකක් ගාගමු. ගාගෙන මේ විදිහට අපිට පුළුවන් ටෝස්ටර් එකට අපේ බැටර් එක දාගන්න. දැන් අපිට පුළුවන් මේක සාමාන්‍ය විදිහට හොඳට පුච්චලා අරගන්න. ඔන්න අපි ටෝස්ටර් එකේ හදාගත්ත එකත් හොඳට බ්‍රවුන් කලර් වෙලා තියෙනවා. අපිට මේකත් අයින් කරගන්න පුළුවන්. ඉතින් මේ දිනේ අපි හදාගත්ත රසවත් වෆල් එක මම අයිස්ක්‍රීම් ස්කූප් දෙකක් දාලා ඒ වගේම චොක්ලට් සෝස් ටිකක් උඩට ඩ්‍රිසල් කරලා ගත්තා. ඉතින් ඒ වගේම තමයි අපි ටෝස්ටර් එකේ හදාගත්ත එකත් එහෙමයි හරියම ක්‍රිස්පි රසවත්. ඉතින් ඕගොල්ලොත් හදලා බලන්න රසවත් වෆල් ඩෙසර්ට් එකක් විදිහට පිළිගන්නන්නත් පුළුවන්. ඉතින් හරිම රසයි. රස විඳලා අපිට කියලා යවන්න රස. අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.